ආයිබෝවන් ඔබ සැමෝටම Facebook එකකින් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හැමෝම රන් කරනවා. නමුත් ඒ රන් වෙන ඇඩ්වර්ටයිස්මන්ට් එක කොහොමද perform කරන්නේ කියලා මැනගන්න මොනවා හරි tool එකක් තියෙනවා නම් ඒක හොඳයි. Ad Relevance Diagnostics කියලා chart එකක් තියෙනවා නැත්නම් tool එකක් තියෙනවා. අපි ඒක පාවිච්චි කරලා අපි ඇඩ්වර්ටයිස්මන්ට් එක ඇවිල්ලා හරියට රන් වෙනවද නැද්ද කියන එක බලන්න පුළුවන්. නමුත් ඒක තියෙන්නේ English language එකේ නිසා අපි හිතුවා ඒක ඇවිල්ලා සිංහලෙන් translate කරලා ඔයාලට දෙන්න. එම chart එක ඇවිල්ලා අපේ මේ පහත link එකෙන් තියෙනවා ගිහිල්ලා ඇවිල්ලා download කරගෙන ඔයාලා පාවිච්චි කරන්න. දැන් ගිහිල්ලා බලමු Ad Relevance Diagnostics එක කොහොමද පාවිච්චි කරන්න කියලා. Ad Diagnostic tool එක පාවිච්චි කරන්න කලින් ඔයාලා හැම advertisement එකක්ම run වෙනකොට නැත්නම් run වෙන්න කලින් මේ දේවල් ඔයාලා දැනගන්න ඕන. එහෙම දේවල් තුනක් අපි ඇවිල්ලා ඩිස්කස් කරන්න යනවා. මෙන්න පළවෙනි දේ ඇවිල්ලා ඔයාලා run කරන ad එකේ content එක ඇවිල්ලා වීඩියෝ වෙන්න පුළුවන් නැත්නම් ෆොටෝ එකක් වෙන්න පුළුවන් කැරුසල් එකක් වෙන්න පුළුවන්. ඒක ඇවිල්ලා clickable කියන්නේ මිනිස්සු දැක්කනම් ඒක attractive විදිහට දාගෙන තියෙනවද කියන එක ඇවිල්ලා පළවෙනි දේ ඔයාලා තීරණය කරගන්න ඕන. දෙවෙනි දේ ඇවිල්ලා inducing people to engage. ඒ කියන්නේ දැන් මිනිස්සු ඇවිල්ලා ඔයාලා දාලා තියෙන content එකත් එක්ක සංවාදයේ යෙදෙන තරමට නැත්නම් motivate වෙන විදිහට ඔයාලා ඒ content එක දාලා තියෙනවද කියලා please ඒක test check කරගන්න. ඔයාලම as a customer බලන්න මේ මන් දාන content එකට ඇවිල්ලා මිනිස්සු share කරයිද, comment කරයිද, like කරයිද කියලා please ඔයාලම ඇවිල්ලා ඒක self test එකක් කරගන්න. තුන්වෙනි එක ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා with good offer. දැන් මේක තමයි ගොඩක් ඇවිල්ලා අපි fail වෙන්න හේතුව වෙන්නේ. දැන් අපි ඇවිල්ලා කවදාවත්ම හිතලා බලන්න මේ මගේ product එක නැත්නම් මගේ service එක වගේම තව අන් අයත් ඇවිල්ලා ඒකත් කරන එකෙන් ඒ service එක වගේම ඒ product එක වගේම products ඇවිල්ලා market එකේ තියෙනවා. දැන් මේ product එකත් එක්ක පොඩි සංසන්දනයක් කරලා අපි බලන්නේ නැහැ offer එක සමහර වෙලාවලට ගොඩක් වැඩිපුර දානවා. ඔයාලා හිතන්න audience එකක් ඔයාලා target කරනවා එයාලගේ budget line එක ඇවිල්ලා රුපියල් 1000යි කියලා. ඉතින් රුපියල් 1000ක් තියෙන අයගේ ඇවිල්ලා budget line එකේ තියෙන audience ලා කියන්නේ advertisements බලන අයට ඇවිල්ලා 2500 බඩු වගේක් ඇවිල්ලා ඔයාලා target කරාම ඒක වෙනවද? නෑ. එහෙමනම් attractive වෙලත් වැඩක් නෑ. නැත්නම් ඒ කියන්නේ දැන් හොඳට engage වෙන්න පුළුවන් content එක හදලත් වැඩක් නෑ. මිනිස්සු බඩු ගන්නේ නැත්නම් දැන් අපි ගිහිල්ලා බලමු diagnostic tool එක කොහොමද හරි විදියට පාවිච්චි කරන්නේ. මේ දේවල් තුනම ඇවිල්ලා ඒකෙන් include වෙන නිසා තමයි මේ ගැන අපි ඇවිල්ලා discuss කරේ. දැන් යමු ගිහිල්ලා බලන්න යමු. හරි දැන් Ad Relevance Diagnostics එක ඇවිල්ලා මැනගන්න අපිට ඇවිල්ලා rankings වගේක් find out කරන්න තියෙනවා. මේ ranking ඇවිල්ලා කොතනින්ද find out කරගන්න කියලා දැන් බලමු. ඔයාලා දැන් advertisements දාලා තියෙන ad account එක ඔයාලගේ ad account එක මෙහෙම load කරගන්න පුළුවන්. මෙතන ඔයාලගේ ඒ relevant ad account එක load වුණේ නැත්නම් මෙතන see more ad account කියන button එකෙන් click කරලා ඕන කරන ad account එක load කරගන්න. මම මෙතන ඇවිල්ලා මට ඕන කරන ad account එක load කරගෙන තියෙන්නේ. මෙතන බලන්න මම පළවෙනි ad එක ඇවිල්ලා මෙහෙම click කරගන්නම්. හරි. මෙතන ඇතුළේ click කරගෙන campaigns, ad sets, ads කියන tabs තුනක් තියෙන එකකින් ads කියන තුන්වෙනි tab එක මම ඔහොම click කරගත්තෙන් පස්සේ මෙතන බලන්න මේ ad එක load වෙලා තියෙනවා. මේ bar එකකින් අවිල්ලා ඔයාලා right left මෙහෙම යන්න පුළුවන්. ගිහිල්ලා මෙතන අර rankings තුන load කරගන්න ඕන. quality ranking, engagement rate ranking, conversion rate ranking කියන තුනම ඇවිල්ලා දැන් load කරගෙන තියෙනවා ඔයාලා. සමහර වෙලාවලට ඔයාලා මගෙන් ප්‍රශ්න කරන්න පුළුවන් quality ranking, engagement, conversion rankings ඇවිල්ලා මගේ ad account එකේ ඇයි එන්නේ නැද්ද කියලා. ඒකට හේතු තියෙනවා. පළවෙනි හේතුව ඇවිල්ලා ඔයාලා ad run වෙන අතරතුර මොනවා හරි change එකක් ad එකට කරා නම් ඒ rankings ටික එන්නේ නැහැ. ඒක මතක තියාගන්න. especially ඇවිල්ලා ඔයාලගේ design එක මාරු කරනවා නැත්නම් ඔයාලා ඇවිල්ලා ඔයාලගේ audience ලා මාරු කරා නම් මේ rankings ටික ඇවිල්ලා එන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න. ඊළඟට ඔයාලගේ impression එකෙන් අඩුම තරමට 500ක් හරි කට්ටිය ඉන්න ඕන impression එකට මේ rankings ටික load වෙන්න. ඒ නිසා ad එකක් run වෙන අතරතුර ඇවිල්ලා විටින් විට engagement ගන්න ඕන නැත්නම් ලොකු ප්‍රමාණයක් business ගන්න ඕන කියලා විටින් විට change කරා නම් ඒකෙන් ඇවිල්ලා ranking එක ගන්න බැරි වෙනවා.
ඊළඟට තියෙන ලොකුම challenge එක how they measure ranking කියන එක දැනගන්න එක. දැන් ranking එක measure කරන්න පොඩි practice එකක් අපි කරලා බලන්නම වෙනවා. audience ට target කරනකොට ඔයාලා වගේම A B C D E F G කියන හැම company එකම ඇවිල්ලා ඔයාලා target කරන audience ලවම target කරනකොට advertisement එකක් run කරනකොට ඇවිල්ලා attractive හොඳම වැඩිපුර තියෙන advertisement එකට මිනිස්සු click කරයි. ඒ විතරක් නැතුව ඒකෙන් ඇවිල්ලා engage කරවන්න පුළුවන් advertisement එකට තමයි පළවෙනි ස්ථානය ලැබෙන්නේ. අනිත් එක හොඳ offer එකක් නම් පමණයි මිනිස්සු ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා උත්තර දෙන්නේ. දැන් මෙතන තියෙන ලොකුම දේ ඇවිල්ලා comparatively කියන්නේ සංසන්දනාත්මකව ඇවිල්ලා කාගේද මේ ad එක හොඳටම attractive ad එක නැත්නම් මොන ad එකද comment like share කරවන්නේ. තුන්වෙනි එක ඇවිල්ලා හොඳ reasonable offer එකක් කවුද දෙන්නේ කියලා බලලා තමයි මේ ad එකේ rankings වැටෙන්නේ. ඇත්තටම quality ranking, engagement rate ranking, conversion rate ranking එක කියලා කියන්නේ මේ තුන පදනම් කරගත්ත දෙයක්. එතකොට මගෙන් ඔයාලා ප්‍රශ්නයක් අහන්න පුළුවන් මම sales එකට නෙමෙයි මගේ ad එක target කරේ. එතකොට conversion rate ranking එකට මොනවද වෙන්නේ යන්නේ කියලා. ඔයාලා හිතන්න ඔයාලා වෙන මොනවා හරි දෙයක් message ගෙන්න ගන්න නැත්නම් ඇවිල්ලා engagement එක ගන්න නැත්නම් link එක click කරන්න නැත්නම් lead generate කරන්න එහෙම ad එකක් run කරනකොට conversion rate ranking එක ඇවිල්ලා ඒවා වෙනවා. කියන්නේ ඒ විදිහට අපි consider කරගන්න වෙනවා. එවනම් අපි real life and real time advertisement එකක් test කරලා බලමු නේද? So මේ advertisement එක ඇවිල්ලා engagement objective එකට run කරපු ad එකක්. ඒකෙන් ඇවිල්ලා results එක ආවේ මේ විදිහට. ඔයාලගේ ඉස්සරහම තියෙනවා මේ quality එකට average උයි engagement එකට average conversion එකට ඇවිල්ලා below average ගත්ත advertisement එකක්. නම් ඔයාලගේ දැන් Excel sheet එකේ තියෙන chart එක අනුව ඒ ad එක ඇවිල්ලා දැන් වීම පරිවර්තනයක් ඇති නොකරයි. කියන්නේ පරිවර්තනයක් conversion එකක් engagement අපි target කරපු මේ අදිෂ්ඨානය ඇවිල්ලා අපි achieve කරන්න බැරි වෙනවා. ඒ කියන්නේ comparatively වෙන අයත් ඇවිල්ලා advertisements දාලා තියෙන engagements වලට මම fail වෙනවා. I failed to give a good offer. මගේ offer එක එච්චර attractive නැති නිසා මම මගේ advertisement එක ඇවිල්ලා එයාලා engage වෙන එක ඇවිල්ලා අඩු කරගෙන ගිහිල්ලා තියෙනවා. ඒක ඇවිල්ලා definitely අපිට හොඳ දීමනාවක් පාරිභෝගිකයන්ට ලබාගත හැකි බවට වග බලා ගන්න ඕන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කියලා එයාලා දැනුම් දෙනවා. එතකොට මොකක්ද වෙන්නේ යන්නේ? yes අපි ඔබ්ජෙක්ටිව් එක උතන ෆේල් වෙනවා. අපි ඔබ්ජෙක්ටිව් එක අපි ෆේල් වෙන නිසා අපි ඩිසයිඩ් කරගන්න ඕන මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක මොකක්ද කරන්න කියලා. ඇඩ්වර්ටයිස්මන්ට් එක ඇත්ත වශයෙන්ම වෙලා පළවෙනි දවසේ වෙනකොට above average එකට තිබිච්ච ඇඩ්වර්ටයිස්මන්ට් එකක් නම් ඔයාලා හිතන්න පළවෙනි දවසේ ඔක්කොම ඇවිල්ලා above average තමයි යන්නේ. දෙවෙනි දවසේ below average වුණා නම් අපි දන්නවා අපේ ඔබ්ජෙක්ටිව් එක ෆේල් වුණා කියලා. ඔන්න දැන් එතකොට ඇඩ්වර්ටයිස්මන්ට් එකට අපි මොකක්ද කරන්න යන්නේ? දැන් අපි නවත්තනවා. දැන් එහෙම යන්න දීලා සමහර වෙලාවලට හිතන්න තුන්වෙනි දවසේ මේ වගේ දෙයක් වුණායි කියලා. day number 3 එකේ ඇවිල්ලා මෙවැනි දෙයක් වුණා. definitely බෝම්බයක් තමයි. your design is good. අපි design එක ගොඩක් හොඳයි. අපි objective එක fail වෙනවා. අනිත් එක people don't respect your post anymore. කියන්නේ engage වෙන්නේ නැත්තම් මිනිස්සු ඇවිල්ලා අපි post එකට engage වෙන්නේ නැහැ කියන එක ඇවිල්ලා උතන මතේ වෙනවා නේද? So අපි ඇවිල්ලා දෙවෙනි ටෙස්ට් එකක් කරලා බලමු. දෙවෙනි ටෙස්ට් එකේ මෙවැනි එකක් ආවා රිසල්ට් එකක් අපිට. මම ඒක තමයි දැන් කරලා පෙන්නන්න යන්නේ. මම දෙවෙනි ඇඩ් එක ඇවිල්ලා ක්ලික් කරා මෙහෙම. දෙවෙනි ඇඩ් එක ක්ලික් කරලා රිසල්ට් එක බලනකොට දැන් බලන්න ඒ රිසල්ට් එක මෙහෙමයි එන්නේ. දැන් දෙවෙනි ඇඩ් එක ඇවිල්ලා හරි quality ranking එකත් ඇවිල්ලා average. දැන් engagement rate ranking එක ඇවිල්ලා below average. ඒ කියන්නේ bottom 35ටත් ගියා. දැන් conversion rate ranking එක ඇවිල්ලා above average. conversion එක හොඳට යනවා. නමුත් මිනිස්සු ඇවිල්ලා engage වෙන එක නතර කරලා තියෙනවා. මිනිස්සුන්ට උනන්දුවක් නැහැ මෙතන engage කරන්න. people don't engage with my content. it is not worth sharing කියලා හිතන නිසා තමයි මිනිස්සු ඇවිල්ලා engage වෙන එක නතර කරලා තියෙන්නේ. දැන් ඔයාලා හිතන්න ඕන මෙතන ඇවිල්ලා yes if the result is good continue කියලා කියනවා. result එක good නම් continue කරන්න කියලා තියෙනවා. ඇත්තටම අපි target එක ඇවිල්ලා conversion නම් අපි ඇවිල්ලා message එකට target කරලා දාපු එකක්. හොඳටම message එනවා නම්
ඇවිල්ලා එයාලා සමහර වෙලාවල් වලට engage වෙන්නේ comment කරන්න like කරන්න share කරන්නේ නැහැ. නමුත් ඇවිල්ලා හොඳට messages එනවා නම් ad එක continue කරන්න කියන එක තමයි මම දැන් මෙතනින් කියන්නේ. තව result එකක් බලමු දැන්. මෙතන බලන්න ad එකේ quality එක හොඳ නැහැ. දැන්වීම අඩු ගුණාත්මක බවක් ලෙස සැලකේ. නමුත් ඇවිල්ලා අපිට result එකක් එනවා නම් කියන්නේ හොඳට මිනිස්සු comment කරනවා, like කරනවා, share කරනවා. අනිත් එක අපි message දාපු ad එකක් ඇවිල්ලා හොඳට message එනවායි කියලා හිතනවා නම් if the result is good continue කරන්න. result එක good නම් continue කරන්න. මන්ද මෙතන note එකක් විදිහට මං කියන්නේ දැන් ඔයාලා run වෙන ad එකට මොනවා හරි image එකක් එහෙම change කරා නම් මොකක්ද දන්නවද වෙන්නේ යන්නේ? if you are changing your design you will lose your current engagement. hari ad එකට අපි ඇවිල්ලා මේ advertisement එක ඇවිල්ලා run වෙනවා instant experience එකක්. මෙතන අපි ඇවිල්ලා මේක හරියට වැඩ කරේ නෑ කියලා හිතනවා නම් මෙතන අපි ඇවිල්ලා ad එක මාරු කරන්න ගියා නම් මේ හරිය ඇවිල්ලා engage වෙලා තියෙන ටික ඔක්කොම ඇවිල්ලා 5 comments 24 shares ගොඩක් ඇවිල්ලා like share comment කරලා තියෙන එක හැම එකම ඇවිල්ලා නැති වෙලා යන්න ඉඩ තියෙන නිසා ඔයාලගේ ad එක ඇවිල්ලා average එකට above නැත්නම් average විදිහට comment like share වෙනවා නම් messages එනවා නම් leave that ad result එක හොඳ නම් කරන්න. දැන් මෙතන ඇවිල්ලා මුකුත්ම rankings වැටෙන්නේ නැහැ. මේ බලන්න මුකුත්ම නැහැ. එතකොට ඔයාලා පොඩ්ඩක් check කරන්න මෙතන ගිහිල්ලා definitely මේක lifetime choose කරගෙන තියෙනවද කියලා. මෙහෙම lifetime එකට choose කරගෙන බලන්න මෙතන තියෙනවද කියලා. දැන් බලන්න මේ quality ranking එක below average, engagement එක above average, conversion එක above average ගත්ත මේකෙන් ඇවිල්ලා අපි දැනගත්ත මේ ad එකට ඇවිල්ලා ranking එකේ ඇවිල්ලා අපි design එක හොඳ නැහැ. නමුත් ඇවිල්ලා මිනිස්සු හොඳට engage වෙනවා. අනිත් conversion එකකුත් ඇවිල්ලා හොඳට එනවයි කියලා දැනගත්තෙන් පස්සේ මේ ad එක ඇවිල්ලා continue කරන්න අපි දුන්නා. දැන් මේක හොඳ උදාහරණයක් මම කියපු ad එකට නැත්තම් මම කියපු දැන් ඒ වගේ scenario එකකට. දැන් අපි බලමු හොඳට run වෙච්ච ad එකක්. So තුන්වෙනි test එකක් අපි කරලා බලමු නේද? හොඳ advertisement එකක් කරලා තියෙනවද කියලා පොඩ්ඩක් test කරලා බලමු. Here you go. මේ හොඳට run වෙච්ච ad එක බලන්න. above average, average and above average. ඒ කියන්නේ average වලටත් වැඩි මිනිස්සු ඇවිල්ලා මේකට ඇවිල්ලා comment කරලා like කරලා share කරලා තියෙනවා. අනිත් ඒ quality එකත් හොඳයි. අනිත් ඒ conversion එකත් හොඳයි. අපි දැන් target කරලා තියෙන audience ලට මේක හොඳට ලස්සනට වැඩ කරා. මේ ad එක run කරන්න දෙන්න ඕන කියන එක තමයි හරි මතය. එතකොට මෙහෙම ad එකට ඇවිල්ලා ranking එකක් ලැබුණා නම් please don't stop that advertisement. advertisement එක stop කරන්න එපා. බලන්න cost එකත් ඇවිල්ලා lead එකක් run කරපු ad එකක් 0.54ට cost එකක් ඇවිල්ලා තියෙනවා. That's a good advertisement. ඒ advertisement එක run කරන්න දෙන්න ඕන. මම හිතනවා දැන් Ad Relevance Diagnostic tool එකෙන් ඇවිල්ලා ඔයාලා උපරිම ප්‍රයෝජන ගයි කියලා Excel sheet එක download කරගෙන ඔයාලා ඇවිල්ලා තීරණය කරගන්න ඔයාලගේ advertisement එක හරියට run වෙනවද නැද්ද කියන එක. දැන් Ad Relevance Diagnostic එකේ හැමදේම ඇවිල්ලා above average වෙන්න ඕන කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයාලගේ advertisements වලට definitely මේ වීඩියෝ එක ඇවිල්ලා දැන් ඔයාලට value එකක් add කරා නම් මොනවා හරි දෙයක් ඇවිල්ලා ඉගෙන ගත්තා නම් මට comment එකක් දාන්න මොනවද ඉගෙන ගත්තේ කියලා. තව මොනවා හරි මෙවැනි වීඩියෝස් ඇවිල්ලා අවශ්‍ය නම් දිගටම ඇවිල්ලා අපිත් එක්ක ඉන්න continue කරන්න. ඔබ හැමෝටම ජය වේවා. Good luck to you all. Thank you and bye bye. Take care of yourself.